මිනිස්සු ප්‍රතිඵල බලාගෙන වැඩ කරන නිසාම තමයි ගොඩක් වෙලාවට කාලයක් ගිහිල්ලා ගොඩක් දේවල් අතෑරලා ආයෙ පැත්තකට වෙලා ඒකටත් බැන බැන ජීවත් වෙන්නේ. ගොඩක් මිනිස්සු හරියට ඒ ගොඩක් දේවල් කරන්නේ අපි ඇටයක් පැල කරලා ඒක නිතර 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 හාරලා බලනවා ඒක පැල වෙලාද කියලා. ඉතින් කවදාවත් පැල වෙන්නේ නෑ. ඉස්සෙල්ලාම නිදහසේ ඒක කරගෙන යන්න. ඒක කරන්න අවශ්‍ය දේවල් කරගෙන යන්න බලන්න ඒ ප්‍රතිඵලය ලැබෙන්න, ඔයා බලාපොරොත්තු වෙන ප්‍රතිඵලය ලැබෙන්න අවශ්‍ය කරන දේ ඔයා කරන්න කිය. ඒ දේ නම් ඔයා කරන්නේ දිගටම කරගෙන යන්න, ප්‍රතිඵල ගැන හිතන්න යන්න එපා. හැබැයි ප්‍රතිඵල බලන්න. ප්‍රතිඵල බලාපොරොත්තු වෙන්න එපා, ප්‍රතිඵල බලන්න. මොකද සමහර වෙලාවට අපි කරන දේවල් අපි බලාපොරොත්තු වෙන දේ ලබා ගන්න අවශ්‍ය දේවල් නෙමෙයි කරන්නේ. එතකොට පොඩ්ඩක් අවුල්. පොඩ්ඩක් නෙමෙයි සෑහෙන්න අවුල්. ඉතින් ප්‍රතිඵල බලාපොරොත්තු වෙන නිකන් හරියට අර මං ගත්ත උදාහරණය වගේ. ඒ බලාපොරොත්තු වෙන නිසාම අපි කරන දේවල් තුලින් අපිට අපි බලාපොරොත්තු වෙන දේ දිගටම කරගෙන යන්න බැරුව යනවා.